මල්ලි, ඔයා සැන්ටගෙන් ලස්සන අක්ක කෙනෙක් ඉල්ලුවද? නෑ. එහෙමද? තව මල්ලි කෙනෙක් ඉන්නවා. එයාගෙන් අහලා බලමු. එක්ස්කියුස් මී මල්ලි, එතකොට ඔයා සැන්ටගෙන් ලස්සන අක්ක කෙනෙක් ඉල්ලුවද? නෑ නෑ. එහෙනම් ඇයි සැන්ටා මාව දෙතුන් වතාවක් එක්කරගෙන යන්න හැදුවේ? සමහරක් විට සැන්ටා මාව තිලක්ම එකට එක්කගෙන යන්න ආවද දන්නේ නෑ. මොකද මේ පාර නත්තල් තියෙන්නේ තිලක්ම එකේනේ. නත්තල් දිවයින තිලක්ම එක ඇතුලේ තියෙන්නේ කියලා දැනගන්නකොට ඔයාගේ වයස කීයද? මගේ නම් 20යි. එතකොට පිම්පොම් බෝලේ ඉඳලා බාස්කට් බෝල් වලට එනකම්ම සැරසිලි තියෙනවා. නත්තල කට උඩ තියාගෙන ෂොපින් කරන්න ආවත් ගන්න තියෙන දේවල් නම් ගොඩායි. හා හා මිස්. ඕක නත්තල් සීයාගේ මේස් එක. සීරියස්ලි? Thank you. දැන් නැද්ද පොඩ්ඩක් ඩාම් වෙනවා ඩූම් වෙනවා. එහෙනම් මේ නත්තලෙත් ෂොපින් කරන්න අනිවාර්යෙන්ම තිලක්මා එකට එන්න. හො හො හො.